කොරෝනා COVID-19 හින්දා මුළු ලෝකෙම ආර්ථිකය ගොඩක් පසුබෑමට ලක් වෙලා තියෙනවා. අද මේ වීඩියෝෙන් කතා කරන්නේ ඉස්සරහට වැඩිපුරම ඉල්ලුමක් එන ස්කිල්ස් 5 ගැන. ඉතින් ඔයාලා ගෙදරට වලා මේ දවස්වල නිකන් ඉන්නව ඇති. මේ මම කතා කරන්න යන්නේ ස්කිල්ස් 5ක්. මේ 5 ඔයාලට තනියම ඔයාලගේ කැමති වේගයකට ගෙදර ඉඳලා කම්පියුටර් එක ඉස්සරහා ඉඳලා ඉගෙන ගන්න පුළුවන්. ඉතින් අපිත් එක්ක එකතු වෙන මේ වීඩියෝ එකට අපි කතා කරමු ලොක්ඩවුන් එකෙන් පස්සේ ලෝකේ වැඩිපුරම ඉල්ලුමක් එන ස්කිල්ස් 5 මොකක්ද කියලා. අපි දන්නවා ඉස්සර වගේ නෙමෙයි දැන් බිස්නස් එහෙම නැත්නම් ව්‍යාපාර සිද්ධ වෙන විදිහ හරි වෙනස්. ඉස්සර මිනිස්සු ගොඩක් කරලා කැමති එළියට බහලා ගිහලා බඩු ගන්න. හැබැයි මේ වෙච්ච දේවල් හින්දා සහ ඉස්සරහට වෙන්න තියෙන දේවල් හින්දා මිනිස්සුන්ට කලින් වගේ එළියට බහලා දේවල් ගන්න බෑ. ඒක හින්දා මේ ව්‍යාපාරවල සංයෝගය සහ ව්‍යාපාර පැවතිච්ච ආකාරය ගොඩාක් වෙනස් වෙනවා. ඉතින් මේ වෙනස්කම හින්දා ලෝකේ වැඩිපුරම ඉල්ලුමක් වෙන පළවෙනි ස්කිල් එක තමයි කෝඩින්. HTML, PHP, Java, Python එකින් මේකේ නොකී කෝඩින් ස්කිල් එක අනාගතයේදී ලොකු ඉල්ලුමක් ඇති කරනවා. හේතුව හැමදේම දැන් වෙන්නේ මොබයිල් ෆෝන් එකක්. එහෙම නැත්නම් කම්පියුටර් එකක් ඉස්සරහා. දැන් බඩුවක් ගන්න වුණත් ඔයාලට කඩේට යන්න ඕනේ නැහැ. ගෙදර ඉඳලා මොබයිල් ෆෝන් එකෙන් ඕඩර් කරන්න පුළුවන්. ඒ වගේම වෙබ්සයිට් සහ අන්තර්ජාලය ඉතාමත් වේගයෙන් ශීඝ්‍ර වශයෙන් මේ හැමදේම ආක්‍රමණය කරමින් පවතිනවා. ඒකින්ද කෝඩින් පළවෙනි ස්කිල් එක ලොක්ඩවුන් එකේ පුළුවන් නම් ගෙදර ඉඳලා ඉගෙන ගන්න. දෙවෙනි ස්කිල් එක ඩිජිටල් මාකටිං ස්කිල් එක. ඉස්සර මාකටිං වෙච්ච විදිය වෙනස්. දැන් මාකටිං වෙන්නේ ගොඩක් වෙලාවට ටීවී එකේ විතරක් නෙමෙයි. මොබයිල් ෆෝන් එකේ, ලැප්ටොප් එකේ, ඉන්ටර්නෙට් එක හරහා. ඉතින් ඩිජිටල් මාකටිං ස්කිල් එකත් ගොඩක් වෙලාවට අනාගතයේදී ලොකු ඉල්ලුමක් තියෙන ස්කිල් එකක් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට Google එකෙන් Google Garage තියෙනවා, Facebook වලින් Facebook Blueprint එක තියෙනවා. ඒවල links මම පල්ලෙහා දාන්නවා. ගිහිල්ලා චෙක් කරන්න, try කරන්න and තනියම ඉගෙන ගන්න බලන්න. මොකද මේ ස්කිල් එකත් අනාගතයේදී ගොඩාක් ලොකු ඉල්ලුමක් ඇති වෙන ස්කිල් එකක්. මොකද TV වල ඇඩ්වර්ටයිස්මන්ට් ගිය කාලේ ඉවරයි. දැන් Facebook වල, Instagram වල සහ TikTok වගේ දේවල් වල තමයි ගොඩක් මිනිස්සු පාවිච්චි කරන හින්දා ඇඩ් ගොඩක් දුවන්නේ. ඒකින්ද ඩිජිටල් මාකටිං ස්කිල් එකත් ඉගෙන ගන්න ගෙදර ඉන්න මේ දවස් ටිකේ. තුන්වෙනි ස්කිල් එක මේ ඩිජිටල් මාකටිං වගේම අපි කියනවා මේකට කොපිරයිටිං ස්කිල් එක. එහෙම නැත්නම් පිටපත් කරණය. කොපිරයිටිං එහෙමත් නැත්නම් මේ පිටපත් කරණය කියන්නේ TV එකේ එහෙමත් නැත්නම් මේ ඩිජිටල් මීඩියා වල ඇඩ් එක යද්දී අපි දකිනවා ලස්සන ඩිස්ක්‍රිප්ෂන් එකක්. එහෙමත් නැත්නම් ලස්සන වදන් වලින් මේක මිනිස්සුන්ට ආස හිතෙන විදියට මේ භාණ්ඩේ නිෂ්පාදකයාගෙන් භාණ්ඩේ පාරිභෝගිකයාට ගන්න ආස විදියට ලියන ස්කිල් එකක් හැකියාවක් තියෙනවා. ඉතින් මේ දේ වලට ඉගෙන ගන්න පුළුවන්. මොකද ඉස්සරහට හැමදේම මොබයිල් ෆෝන් එකේ වෙන හින්දා මේ කන්ටෙන්ට් මාකටර්ස්ට ඒ වගේම කොපිරයිටිං ස්කිල් එක තියෙන අයට ගොඩාක් ලොකු ඉල්ලුමක් එනවා. ඒක හින්දා මේ ස්කිල් එක ඉගෙන ගන්න එකත් අපත යන්නේ නැහැ. තමන්ගේ ව්‍යාපාරය පටන් ගත්ත දවසක වුණත් තමන්ට මේ ස්කිල් එක මේ කොපිරයිටිං ස්කිල් එක ප්‍රගුණ කරලා තිබ්බොත් ගොඩාක් ලොකු වටිනාකමක් ගොඩාක් ලොකු ප්‍රතිලාභයක් ගන්න පුළුවන්. හතරවෙනි ස්කිල් එක තමයි මේ ක්ලෝසින්. එහෙම නැත්නම් විකිණීම. ඉස්සර දෙයක් විකුණුවේ මිනිස්සෙක් මූණට මූණ හම්බෙලා. හැබැයි දැන් මේ සෝෂල් ඩිස්ටන්සිං හින්දා එහෙම නැත්නම් මේ රිමෝට් වර්කින් හින්දා ඔයාලට දැන් ඉස්සර වගේ මිනිස්සෙට මූණට මූණ හම්බෙලා මේ භාණ්ඩ එක විකුණන්න බෑ. ගොඩක් වෙලාවට Zoom එක හරහා එහෙම නැත්නම් අනිත් platforms හරහා තමයි ගොඩක් අය මේ presentations එහෙම නැත්නම් විකුණුම් කරන්න වෙන්නේ. හිතන්න ඔයා sales representative කෙනෙක් නම් ඔයාගේ field එකේ, insurance field එකේ නැත්නම් telecommunication field එකේ ඉතින් ඔයාලට ඉස්සර වගේ මිනිස්සෙක්ව එහෙම නැත්නම් පාරිභෝගිකයා මූණට මූණ හම්බෙලා විකුණන්න බෑ. ඒක හින්දා මේ ඩිජිටල් මාකටිං එක යන මේ ක්ලෝසිං ස්කිල් එක එහෙම නැත්නම් මේ සෙලිං ස්කිල් එකත් ගොඩාක් අනාගතයේදී ලොකු ඉල්ලුමක් ඇති වෙන ස්කිල් එකක් වෙනවා. ඉතින් මේක Taman තනියම ඉගෙන ගන්න පුළුවන් දෙයක්. ගොඩාක් ටියුටෝරියල්ස් තියෙනවා, ගොඩාක් YouTube එකේ වීඩියෝස් තියෙනවා. ඉතින් ඔයාලට ෆලෝ කරන්න පුළුවන් YouTube channels තියෙනවා. ඒ වලින් ඉගෙන ගන්න කොහොමද මේ ඩිජිටල් ප්ලැට්ෆෝම් එක හරහා මිනිස්සෙට භාණ්ඩයක් හා සේවාවක් විකුණන්නේ කොහොමද කියන එක. ඉතින් මේක අපේ හතරවෙනි ස්කිල් එක ක්ලෝසිං. කොවිඩ් ලොක්ඩවුන් එකෙන් පස්සේ අනාගතයේදී වැඩිපුරම ඉල්ලුමක් එන පස්වෙනි ස්කිල් එක තමයි virtual project management skill. කලින් කිව්වා වගේම ඔයාලට ඉස්සර වගේ ප්‍රොජෙක්ට් එකක් හැන්ඩල් කරන්න ටීම් එකට එකතු හම්බෙන්න බෑ. ඉස්සර නම් මීටින් රූම් එකට එකතු වෙලා කට්ටිය කතා කරගන්නවා අපි කොහොමද ප්‍රොජෙක්ට් එක කරන්නේ? කොහොමද මේක සක්සස්ෆුලි කරගන්නේ කියන දේ කතා කරගන්න පුළුවන්. හැබැයි දැන් ප්‍රොජෙක්ට් එක හැන්ඩල් කරන්න ඔයාලට
අනාගතයේදී මීටිං රූම් එකට එකතු වෙන්න බෑ. හැබැයි මේ Zoom කොන්ෆරන්ස් එකට එහෙම නැත්නම් Skype කොන්ෆරන්ස් එකකින් තමයි මේ ප්‍රොජෙක්ට් එක හැන්ඩල් කරන්න වෙන්නේ. ඉතින් virtual project management skill එකත් අනාගතයේදී මේ lockdown එකෙන් පස්සේ අනිවාර්යයෙන්ම ලොකු ඉල්ලුමක් පවතින ස්කිල් එකක් වෙනවා. ඉතින් මේ පහ මං කිව්වේ කොහෙවත් ක්ලාස් එකකට ගිහලවත් කොහෙවත් කෝස් එකකට ගිහලා ඉගෙන ගන්න ඕන දේවල් නෙමෙයි. මේ පහ ඔයාලට තනියම තමන්ගේ වේගෙට ගෙදර ඉඳන් ලැප්ටොප් එක ඉස්සරහ එහෙම නැත්නම් මොබයිල් ෆෝන් එක අතේ තියාගෙන ඉගෙන ගන්න පුළුවන්. මේ පහ එකක්වත් අඩුම ගන්න ප්‍රගුණ කරගත්තොත් අනාගතේ තමන්ගේ ජොබ් එක ගැනවත් තමන්ගේ ව්‍යාපාරය ගැනවත් බය වෙන්න හේතුවක් නැහැ. ඉතින් අද අපි කතා කරේ මේ ස්කිල්ස් පහ ගැන මේ වීඩියෝ එකකින්. දැනටමත් අපිව subscribe කරලා නැත්නම් subscribe කරන්න, bell icon එක ඔබන්න. අපි නැවතත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. මම සනි රවාස්. ස්තුතියි.